SLN YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Zoom එකට කම්පියුටර් එකෙන් sign in වෙන විදිය. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි. ඒකට ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Zoom app එක download කරලා තියාගන්න ඕනේ. මම ඒක download කරලා install කරලා තියෙන්නේ. මම download කරගන්න link එක පහළ description box එකේ දාලා තියන්නම්. ඊට පස්සේ Zoom එක open කරගන්න. ඒකේ sign in කියන එක click කරන්න. ඒකේ sign up කියන එක click කරන්න. මේ වගේ web page එකක් open වෙන එතකොට ඒකේ ඔයාගේ birthday එක දාගන්න. මම මගේ උපන්දිනය දෙනවා. මේ account එක හදද්දී අවුරුදු 13ට වඩා වැඩිම උපන්දිනයක් තියෙන්න ඕනේ. ඊටසේ continue කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් පේනවා. ඒකෙ මෙතන ඒ වගේ email address එක ගහගන්න. ඊට පස්සේ sign up කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඒවා වගේක් එනවා. ඒවා skip කරන්න. ඊට verify කියන දෙන්න. ඊට පස්සේ මේ වගේ load වෙනවා. මේ වගේ load වෙලා වෙන website වෙන page එකට යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින්ම කෙලින්ම Gmail එක open කරගන්න. මම මෙතනින් කෙලින්ම open කරගන්නේ. ඔයාගේ Gmail account එක open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ Gmail එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට email එකක් ඇවිල්ලා තියෙන Zoom එකෙන් එක click කරන්න. ඊට පස්සේ මේ වගේ email එකක් කාට ඇවිල්ලා තියෙන්න පුළුවන්. ඊට පස්සේ activate account කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ මේ වගේ ටිකක් load වෙනවා. ඊට පස්සේ මේ වගේ page එකක් open වෙනවා. ඒකේ ඔයාගේ first name එක දෙලයි last name එකයි password එක දීලා ඒක confirm කරන්න ඕනේ. ඊට පස්සේ password එකක් දෙන්න. ඊට පස්සේ මෙතනට ටික් එකක් දීලා අකර නෝ දීලා continue දෙන්න. ඊට
ඊට පස්සේ මගේ ලෝඩ් වෙනවා ආයි. ඊට පස්සේ මේක skip this step කියන එක දෙන්න. ඊට පස්සේ go to my account කියන එක දෙන්න. ඔන්න දැන් අපි account එකක් හදලා ඉවරයි. හරි. ඔයා Zoom app එක open කරගන්න. ඊට පස්සේ ඔයා අර කලින් හදාගත්ත email එකයි password එකයි මෙතෙන්ට දෙන්න. sign in කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ වෙන්නේ අපි දැන් Zoom account එක හදාගෙන ඉවරයි. ඔයාට පුළුවන් ඔයාගේ profile picture එක වෙනස් කරගන්න, names වෙනස් කරගන්න, setting වලට ගිහින් profile කියන එක දීලා මෙතනින් photo එක වෙනස් කරගන්න, නම edit කරගන්න, ඕන එකක් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයගොල්ලෝ මාව subscribe කරන්න, මට like කරන්න. මේ වීඩියෝ ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න comment කරන්න. මේ වීඩියෝ ගැන යාළුවන්ට දැනගන්න share කරන්න. ස්තුතියි. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.